वयस अवुरुदु हते सिट गीत गैम आरंभ कल मे सहोदरी समस्त लंका कुशलता तरंगे कनिष्ठांशे प्रथम स्थाने दिना गनीमत समगम एट इट प्रस्ताव लभुना ए काले तरुण वेदिकावे गायना करन खंडायमक जूनियर रिदमियस लगियल जूनियर रिदमियस खंडायमे एक एक वेला अवुरुदु दहे दी अगे वेदिकाव जीवित आरंभ हुआ जूनियर रिदमियस लमा संगीत खंडायमे नायकया अगे मितुरेक पमनक नव नमुत आत्मिक सहोदर हुआ इतन पटन संदर्शन पटिगत किरीम मुदल मितुरु मितुरियन रसिकियन गेन पिरुनु लोक्याक बावट अगे जीवित पत्तुना इताइक मनीन जनादरेड पत्तुनु ऐ इन आपसु हरीमाक नतिवुना जनप्रिय जीवित कट हुरुवीमात समगम जीवित प्रतिपत्ति केमें नतिवी अंट पटन गत्ता मे अतरतुर संगीत लोवे विवाहक मितुरेक समग संबंध ताव्यक्द एति उना एकेनो मेगेन मम वाग कियनो मट मेगेन किसी आडंबर एक ने लज्जा वक्तीनो नमुत मम्मगे थोरा गेनिम अनुव मम मे गमन गिया एक दास समस्य हत्त हते दी रिया अंदु तुरु कट गोदुरु वेला ताव पोड़ें जीविते नति वेंड गिया එදා තේරුම් ගත්ත දෙවියන් දෙවි කෙනෙක් ඉන්නවා දෙවියන් වහන්සේ මාව බේරලා තිනවා මම දෙවියන් වහන්සේට සේවය කරන්න ඕනේ කියලා ඒත් ක්‍රමක්‍රමයෙන් දෙවියන් වහන්සේට තියෙන ආසාවට වඩා වේදිකාවට තියෙන ආසාවත් ඒ ඒ ඒ එවැනි ජීවිතයට ලක්ිනෙමින් පාපිෂ්ඨ ජීවිතයට හැරි ගියා මේ කාලේ විවාහ වුණා පුතෙක්ද ලැබුණා ඊට පස්සේ අවිවාහක වුණා දික්කසාද වුණා දික්කසාද වෙලා पशु नवतत् विवाह वेला ए विवाह अवृद्ध हतर की पशे कड़ा कपल दिटी ने मुनाद करे जीवित पालने करे दिव्यान वहन से मे ऐतरन ऐ मे गमन गिट ओन विधियट गिहिल मुखद अंतिमट समाधान सतुट संपूर्ण नति ऊना मे सियाल अतर तुर देवी के सिटन भव मा दन हिटियात उन्वहन सेव पिलिगेनीन मत मम अकमेति विय किया एकिवा में काले तुल विविध आगा मानुव गियात इन किसी उपकार एक नोले बिनी मेवनी अवस्थावक दी मगे आर जूनियर श्रीदमीय खंडायम नायकिया वो मगे सहोदरे मितुरा मट किवा नंगी देवियान वहन से अवस्थावक देन एहम कियला जनता देव सभावे मेहट मट एन क्यूवा मम आवा ए दिव्यान वहन सेट मगे जीवित संपूर्ण मम बार करे ने वेदिका दिव्यट वसर हतलिहा सेमरेन पसुगिय अक्टोबर मासे वन विट मा वटा किसी प्रेक्षक नोवीय मा अवट हिस तनिकमक पमनक इतिरिव तिबुना मगे मवद ए अतर अहिमिउना पौले आयद विविध हेतु निशा वेन्व गिया मट तनिकम असरण कम पमनक इतरीविय मगे एकम मितुरावु मगे लंगम सहोदरया पवा मट अहिमिविय मगे अम्मा नेतुन काले मट कौरु थिटिये ने मे अवस्था वेदी एकेनो मम गिय शैले जनता देव सभावे शैले आया मट नेतिवुन पौल ओउन वुना ओन मगे पाउल वुना ओन मट प्रेम करा ओन माव बला गा तमाम की अन्न क्या मती उब मे सभावे वाड़ी वेला इन्वना उब कुडा कंडायम शैले कट यान्ने नेत्तां अदमार मेस कट गी हिल्ला शैले कट बैदेंड नेत्तां उब थानी वेंडे आनवा मेक लोकु सभावा उतन वाड़ी वेला हिटियाट होंद मादी उब शैले कट बार वेंडोने मे सहोदरी कीनो मम शैले कट गिया अम्मात नेति वुना कौरु थिटिये ने लंकावे मट मे शैले आया मट उपकार कला मम मगे एकम आदाय मार्गे ऊये गीतिका वादने खंडाय मेक गीतिका करमें ओन असभ्य स्थान वर्ट गोस कर्ण कर्ण दे निशा मम हिंग आयंगुना एक हिंग आयंगुना गमांग ऐट तिबुन एकम आदाय मार्गे द अहिमे उना दैंग यंड तनक नतुव ए देवियान वहां से सेवी मठ देवियान वहां से सेवी मठ ओ देने सिटिया ऐट हैकिमाई किया
ඇකියුව මට දෙවියන් වහන්සේ සෙවීමට මට හැකියමයි මම දෙවියන් වහන්සේට ලඟ වෙන්න යනවා ඒ කියා ඇ දෙවියන් වහන්සේ සෙව්වා උන්වහන්සේ මගේ සියල්ල දැන සිටියා මමද උන්වහන්සේ මත යැපෙන්න පටන් ගත්තා උන්වහන්සේ මගේ තනිකම මකා දමා මට ලඟව සිටීසේක මගේ ජීවිතය සම්පූර්ණයෙන් වෙනස් විය අද උන්වහන්සේ මගේ ගීතයයි විනාශ වූ මගේ ජීවිතය සතුටින් පුරවා ඇත අද මගේ ගීතය නම් රළ ගැසුවත් කුණාටු ආවත් යේසුස් වහන්සේ මගේ අතනාරීම් හලෙලූයා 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 දෙවියන් වහන්සේ අදත් ජීවිත වෙනස් කරනවා ආමෙන් ආමෙන් ඔබ මේ සහෝදරී ගේ ප්‍රථම ජනප්‍රිය සංගීතය අහලා ඇති වහල ඇති Sweet Marie, නෑ නෑ sorry. හැබැයි ඔබ දන්නවා මෙන්න ඉන්නවා මරියසෙල් ගුණතිලක. දෙවියන් වහන්සේ සම්පූර්ණයෙන් ජීවිතේ වෙනස් කරා. මම කියපු කතාව ඇත්තද මරියසෙල්? සම්පූර්ණයෙන්ම ඇත්ත. මම ජේසුස් වහන්සේට මගේ ජීවිතේ බාර කරුවෙන් පස්සේ උන්වහන්සේ මගේ ජීවිතේට හදවතට ඇතුළු වුණායින් පස්සේ උන්වහන්සේ මගේ ජීවිතේ සම්පූර්ණයෙන්ම වෙනස් කෙරුවා. ඒ වෙනස් වීම මට වචන වලින් විස්තර කරන්න බෑ. ඒක හැමදාම මම ඒක විඳිනවා. උන්වහන්සේගේ වචනය කියවන විට හැමදාම මට යමක් එකතු වෙනවා මගේ ජීවිතේට. මම සර්ව සම්පූර්ණ නෑ. මගේ ප්‍රශ්න විසඳිලා නැහැ. මම තවමත් ගොඩක් දුර යන්න තියෙන කෙනෙක් නමුත් මම දන්නවා උන්වහන්සේ මාත් සමග සිටින නිසා මට ඒ දුර යන්න අපහසු නැහැ. හලෙලූයා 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 මෙච්චර කල් ගායනා කරලා ලෝකෙට නේද? අද මොනවාද කරන්නේ? මෙච්චර කාලයක් ලෝකෙට ගායනා කරුවත් හිතේ කිසිම සතුටක් තිබුණ නැහැ. මම සමහර වෙලාවට වේදිකාවෙන් බැහැලා ගියේ ඇත්තටම ගොඩක් දුකින් ගොඩක් කනගාටුයි මොකද මම නැවත යන්නේ ඒ පරණ සිතුවිලි හැම දෙයක් සමගම නමුත් මේ ගීතය මම අද ගායනා කරන්න තෝරාගත්ත මේ ගීතය මගේ ජනප්‍රිය ගීත අතරින් එකක් ඔබ මීට කලින් මේ ගීතය අහලා තියෙනවා කීප වතාවක්ම නමුත් අද ඔබට වෙනසක් දැනේවි අද මම මේ ගීතය ගායනා කරන්නේ යේසුස් වහන්සේගේ ප්‍රේමයත් ආදරයත් ගුණයත් රහස මගේ ජීවිතයට එකතු කරගෙන තමයි මේ ගීතය මම අද ගායනා කරන්නේ. හලෙලූයා හලෙලූයා. ඔබ දන්නවා තව කරුණක් මම කියන්නම්. අවුරුදු 40කට ඉස්සලා ඈ ඉස්ලාම වේදිකාවේ ගායනා කරේ ජූනියර් රිද්මියස් කියන කණ්ඩායමක. අද ඒ අවුරුදු 40කට ඉස්සලා වාදිනය කරපු ජූනියර් රිද්මියස් කණ්ඩායමේ දෙන්නෙක් අපේ වේදිකාවේ ඉන්නවා. එක්කෙනෙක් තමයි ලීඩ් ගිටාර් ගහන යූජින් පෙරේරා. අනිත් එක්කෙනා තමයි අර නායකයා නංගි දෙවියන් වහන්සේ අවස්ථාවක් දෙන්න කිව්වේ අපේම පාස්ටර් නීල් පෙරේරා. අවුරුදු 30කට ඉස්සලා ඒ දෙදෙනා දෙවියන් වහන්සේට ජීවිතේ බාර දීලා ඔවුන් දැනගත්තා ඔවුන්ට හැකි බව දෙවියන් වහන්සේ තුල. ඔවුන් මරියසෙල්ට කිව්වා ඔබටත් හැකිමයි දෙවියන් වහන්සේ මුණ ගැසෙන්න. අද මරියසෙල් ඔබට කියනවා ඔබට හැකිමයි දෙවියන් වහන්සේට මුණ ගැසෙන්න. අපි මේ ගීතිකාව අහමු. जी